අපි සමග එකතු වෙන හැම කෙනෙක්ම අපි ඉතාම ගෞරවයෙන් ආදරයෙන් පිළිගන්නවා. අපි දකිනවා මේ කාලේ සභාවන්වල ඔබ යන සභාව ගැන ඔබ හොඳින් සිතලා බලන්න. ඔබේ සභාවේ වැඩිපුර සිටින්නේ පිරිමි අයද, එහෙම නැත්නම් ගැහැණු අයද කියලා ඔබ නිකන් පොඩ්ඩක් කල්පනා කරලා බලන්න. සභාවල්වල ක්‍රිස්තියානි සභාවේ පිරිමි ප්‍රතිශතය අඩු වෙමින් කාන්තාවන් ප්‍රතිශතය වැඩි වෙමින් තිබෙනවා. මොකද්ද මේකට හේතුව? මේක දෙවියන් වහන්සේගේ සැලැස්මක් විදිහට සිදු වුණ දෙයක්ද, එහෙම නැත්නම් අපේ අතින් සිදු වුණු යම් වරදක් නිසා උණු දෙයක්ද කියන එක අපි හොඳින් අවබෝධ කරගත යුතු තියෙනවා. මේක පොඩි කාරණයක් විදිහට අපිට පෙනුනට මේ තුල ගැඹුණු විශාල විනාශයක් සහ විශාල අර්බුදයක පිටතින් පෙනෙන ස්වરૂපය තමයි සභාවල්වල පුරුෂයන් අඩු වෙලා කාන්තාවන් වැඩි වී සිටීම. ඔබ හොඳින් වටහා ගන්න, දැන් පිරිමි අය, දැන් මේ වීඩියෝ බලන පිරිමි අය, බොහෝ අය gedara ඉඳගෙන අන්තර්ජාලයෙන් දෙවියන් වහන්සේ හොයන්න උත්සාහ කරනවා. ඔවුන් gedaraට වෙලා සිටිනවා. ඔවුන් gedaraට වෙලා තමන්ට සුවපහසු විදියට ඉඳගෙන තමන්ගේ දරුවන්ව, තමන්ගේ නෝනලව සභාවට යවනවා. නමුත් පිරිමි අය බොහෝ දෙනෙක් එයාලට බයිබල් ස්ටඩි එකට යන්න වෙලාවක් නැහැ. එයාලට ඉරිදා දේව මෙහෙට යන්නවත් වෙලාවක් නැහැ. නිරාහාර දේව මෙහෙකට යන්න විදියක් නැහැ. ඔවුන් තම තමන්ගේ වැඩ, ඔවුන් තම තමන්ට ඍසි කාරණාවල නිරත වෙමින් සිටිනවා. සභාවල්වල සතිය දිනවලත් සති අන්තයේත් ඔබ හොඳින් බලන්න, වැඩිපුර කාන්තා නියෝජනයක් තමයි තියෙන්නේ. මේක කිසිසේත්ම දෙවියන් වහන්සේ විසින් කැමති වෙන දෙයක් නොවේ. ඔබ පැරණි ගිවිසුම අධ්‍යයනය කළ බැලුවොත් දේව මාලිගාවේ සේවය කරන්නට අවසර දීලා තිබුණේ පිරිමි අයට පමණයි. දැන් පිරිමි අය පමණක් සේවය කළ යුතුයි කියලා නෙවෙයි මේ කියන්නේ. පාවුල්තුමා කිව්වා, ස්ත්‍රියට යමක් ගැන ප්‍රශ්නයක් තියෙනවා නම් ඒක ගෙදර ගිහිල්ලා ස්වාමියාගෙන් විචාරලා, ස්වාමියාගෙන් අහලා ඒක තවදුරටත් දැනගන්න, සභාව ඇතුලේ අනවශ්‍ය විදියට කතන්දර කතා කරන්න අවශ්‍ය නැහැ කියලා. සභාව ඇතුලේ කාන්තාවන්ට පිරිමි අයට වගේම සේවය කරන්න බෑ කියලා නෙමෙයි මේ කියන්නේ. නමුත් පිරිමි අය පුරුෂ පක්ෂය කරගෙන තිබෙන වරදක් නිසා අද වර්තමානයේ සභාවනුත් බොහෝ අර්බුදයකට පත් වෙලා තියෙනවා. ඒ වගේම ඔබේ පෞල් ජීවිතවලත් විශාල ප්‍රශ්නවලට ඔබ මැදි වෙන්නට සිදු වෙලා තියෙනවා. අද ඔබ හිතාගෙන ඉන්න ඔබ තමයි පෞලේ පිරිමියා කියලා. නමුත් අද කාන්තාව තමයි, භාර්යාව තමයි පුරුෂයා උදෙසා යාඥා කරන්නේ. පුරුෂයාගේ ගැළවීම උදෙසා, පුරුෂයාගේ බේබදුකම උදෙසා. පුරුෂයා දෙවියන් වහන්සේව දන්නවා. නමුත් ඔහුගේ ගැළවීම උදෙසා, ඔහුට තිබෙන අවශ්‍යතාව උදෙසා, ඔහු නිවැරදි මාර්ගයේ යන්න කියලා ස්ත්‍රිය තමයි දෙවියන් වහන්සේට යාඥා කරමින් සිටින්නේ. නමුත් දෙවියන් වහන්සේ සැකසූ අනුපිළිවෙල මේකද? පුරුෂයන් අද ලෝකේ විවිධ කාරණාවලට ඇබ්බැහි වෙමින්, ලෝකේ විවිධ දේවල් වලට තමන්ගේ මනස යොමු කරමින් සිටිනවා. ඔවුන්ට තමන්ගේ පවුල ගැන බලන්න වෙලාවක් නැහැ, තමන්ගේ බිරිඳ ගැන බලන්න වෙලාවක් නැහැ, තමන්ගේ දරුවන් ගැන සොයන්න වෙලාවක් නැහැ. බිරිඳට සිදු වෙලා තියෙන පවුලේ සියලු දේවල් ගැන හොයමින් බලමින්, දරුවනුත් බලාගනිමින්, මහත්යත් සමහරලාවට රැට බීගෙන එනවා. එයත් හරියට බබෙක් වගේ නෝනට සිද්ධ වෙනවා ඒ බබාවත් නලවන්න. ඉතින් ඒ හැම කෙනෙක්ගෙම දේවල් පුරුෂයා විසින් කළ යුතු දේවල් ස්ත්‍රියට කරන්නට සිදු වෙලා තිබෙනවා. පුරුෂයන් සිතනවා අපි පුරුෂයන් කියලා ඔවුන් කරන කියන දේවල් නිසා ඔවුන් බීගත්තම, ඔවුන් මිත්‍රයෙක් එකතුනාම අපි තමයි නියම පිරිමි කියලා ඔවුන් කල්පනා කරනවා. නමුත් දෙවියන් වහන්සේ ඉදිරියේ දෙවියන් වහන්සේට ප්‍රමුඛතාව නොදී දෙවියන් වහන්සේ සහ තමන්ගේ පවුල එකට සම්බන්ධ කරන පුරුෂයෙක් නොවේ නම් ඔබ ඒ ගැන සැලකිලිමත් වෙන්නේ නැතුව ඔබ ඔබේ කාරණාවලට ගිහිල්ලා ඔවා නෝනව පල්ලියවන පුරුෂයෙක් නම් දෙවියන් වහන්සේට ඔබේ පුරුෂකමෙන් ප්‍රයෝජනයක් නැති බව ඔබ හොඳින් අවබෝධ කරගත යුතුයි. දෙවියන් වහන්සේ සැකසූ අනුපිළිවෙලක් තිබෙනවා. ඒ අනුපිළිවෙලට එහයින් ක්‍රියා කරන්න ගියෝතින්, ඒ අනුපිළිවෙලවල් වෙනස් කරන්න ගියෝතින් විශාල අර්බුදයක් අන්‍ය ජාතීන්වත් අත් නොවිඳින අනවශ්‍ය අර්බුදවලට ක්‍රිස්තියානි පවුල්වලට, ක්‍රිස්තියානි දරුවන්ට අද මූණ දෙනට සිදු වෙලා තිබෙනවා. නෝනවලව රට යවනවා. රට ගිහිල්ලා එයාලට කරගන්න තේරෙන්නේ නැහැ, මොනවද කරන්න තේරෙන්නේ නැහැ. එයාලා ගිහිල්ලා ගෙවල් වල බැල මෙහෙවරගම් කරනවා. මහත්තුරු මෙහි ලංකාවේ ඉඳගෙන තියෙන දේක් කාලබීල ඉඳලා හරියන්නේ නැහැ.
දැන් අපිට මේ මේ අන්තර්ජාලයෙන් අපි කරන මේ සේවාව තුළින් අපිට බොහෝ දෙනෙක් කතා කරන විදේශ රටවල්වල සිටින කාන්තාවන්. ඔවුන් ලක්ෂ ගණනින් විදේශ රටවල්වලට ගිහිල්ලා ඒ රටවල්වල ඉන්න මිනිස්යන්ගේ ගෙවල්වල බැලමෙහෙවරකම් කරමින් සිටිනවා. ඒ අතරේ ලංකාවේ සිටින විශේෂයෙන්ම අපි මේ කතා කරන්නේ ගැලවීම ලැබපු මනුෂ්‍යයන්ට, ගැලවීම ලැබපු හිරිමි අය පවා ඔවුන් ලංකාව ඉඳගෙන අන්‍ය ජාතීන් ගැන කතා කරන්න අවශ්‍ය නැහැ. දෙවියන් වහන්සේව අඳුනන ඔබ දෙවියන් වහන්සේ කියන මාර්ගවලට හැරෙන්නේ නැත්නම් ඔබට බෑ බෞද්ධ කෙනෙක්ට ඔවුන්ව නිවැරදි කරන්නවත්, Hindu කෙනෙක්ව නිවැරදි කරන්නවත් ඔබට නොහැකි වෙනවා. ඒක නිසා දෙවියන් වහන්සේව දැනගෙන සිටින අය අද පුරුෂයා තමන්ගේ දෙවියන් වහන්සේ දුන්න පුරුෂකමේ වගකීම ඔවුන් ඉටු නොකර තම තමන්ට ඍෂි මාර්ගවල ගමන් කරන්නට යාම නිසා වර්තමානයේ සභාවල්වල ස්ත්‍රී නියෝජනය වැඩි වෙලා තිබෙනවා. සමහ බොහෝ විට ඔවුන්ට තේරෙන්නේ නැහැ මේ සභාවක් රන් කරගන්න, සභාවක් හැන්ඩල් කරගන්න මේ කොහොමද ඉස්සරහට කරගෙන යන්න ඕන. එයාලට මඟ පෙන්වන්න පුරුෂයන් වන ඔබ සිටිය යුතුයි. ඉතින් දෙවියන් වහන්සේ මුල පටන්ම ඒ තැබූ සැලැස්ම ඒ වගේම තමයි. උන්වහන්සේ දෙයක් කිව්වනම් මේ පිළිවෙලට තමයි යන්නේ කියලා කිව්වනම් ජේසුස් වහන්සේ ආවත් උන්ව දෙවියන් වහන්සේ කියපු දේ වෙනස් වෙන්න විදියක් නැහැ සහෝදරයා සහෝදරිය. ඔබ හොඳින් අවබෝධ කරගන්න ඔබ මේ වගකීම් පැහැරහැරලා ඔබ ඔබේ වගකීම් පැත්තක දාලා ඔබ ස්ත්‍රියව සභාවට යවලා ඔබ ගෙදර තමන්ට කැමති දේ තමන් කාර්ය බහුල වෙලා ඉන්න කෙනෙක් නම් ඔබේ පවුල තුළ ඉතා ඉක්මනින් ප්‍රශ්න ඇතිවෙන්නට ආසන්නයි. ඒ ප්‍රශ්න නිසා ඔබේ දරුවනුත් ඔබේ පවුලත් විනාශයට යෑමේ සම්භාවිතාව ඉතාම ඉහළයි. දෙවියන් වහන්සේ ඔබට අනතුරු අඟවනවා මෙවැනි අනුවන ලෙස හැසිරීම් වලකලා ඔබ ස්ත්‍රියට ප්‍රථමයෙන් ඇවිල්ලා සභාවේ දන ගහලා දෙවියන් වහන්සේට යාඥා කරන්න අවශ්‍යයි. ඔබේ අම්මලා ඇවිල්ලා සභාවේ යාඥා කරන්න පෙර පුතාලා ඇවිල්ලා සභාවේ දන ගහලා අම්මලා උදෙසා යාඥා කරන්න අවශ්‍යයි. ඔබේ බිරිඳ ඇවිල්ලා නිරාහාර දෙහිමේට යන්න කලින් ඔබ ඒ මුළු පවුල උදෙසා පිරිමි පක්ෂය දෙවියන් වහන්සේත් එක්ක ඉදිරියට ගමන් කරන්න අවශ්‍යයි. ඔබ ඔබේ නෝනා ඉරිය දෙහිමේට එන්න කලින් සභාවේ සිටින පුරුෂයන් ඔබ ගෙදරට වෙලා ඉන්නේ නැතුව ඔබ සභාවට ඇවිල්ලා දෙවියන් වහන්සේ උදෙසා ඔබ උන්වහන්සේ කරන නියම කළ සේවාවන් වෙතට ඔබේ අවධානය යොමු කරන්නට අවශ්‍යයි. එසේ නොමැතිනම් දෙවියන් වහන්සේ ඔබට දී තිබෙන ආශිර්වාද ඔබෙන් අයින් කරනවා. උන්වහන්සේ දමපු ඕඩර් එක ඒ දාපු අනුපිළිවෙල ඔබ කඩන්න ගියෝතින්, එයට හැයින් ඔබ ක්‍රියා කරන්න ගියෝතින් දෙවියන් වහන්සේගේ සභාව ඉතා ඉක්මනින් සාතන් ගැසට පත් වෙනවා. අද වර්තමානයේ සභාවල්වල මේ අර්බුදය ඉතාම උග්‍ර වෙලා තිබෙනවා. බොහෝ සභාවන්වල ස්ත්‍රීන් විසින් ඒ සභාවන් නිවරදි දෙවියන් වහන්සේගේ මඟ පෙන්වීම දී ගන්න බැරුව සභාවේ සිටින බොහෝ කැඳවීම තිබෙන අයවත් සභාවෙන් එළියට යවමින් ඒ සභාව ඇතුලේ අනවශ්‍ය ප්‍රශ්න බොහොමයකට මඟ පාදමින් සිටිනවා. ඒ වෙලාවල්වල පවුල්වල සිටින පුරුෂයන් තම තමන්ට ඍෂි ආකාරයෙන් දෙවියන් වහන්සේ ගැන සත පහක ගානක් නැතුව ඔවුන් තම තමන්ට කැමති මාර්ගවල ගමන් කරමින් සිටිනවා. දෙවියන් වහන්සේ කුමක්ද ඔබට කිව්වේ? ඔබ පුරුෂයෙක් වෙන්නේ ඔබ මුලින් දෙවියන් වහන්සේත් එක්ක සම්බන්ධ වෙලා ඉන් පසුව ඔබේ බිරිඳ සහ ඔබේ පවුල වෙතට ඔබේ අවධානය දීලා දෙවියන් වහන්සේගේ මාර්ග ඔබ තුලින් ඔබේ පවුලට එම ආලෝකයේ වැටෙන සැලැස්සුවක් තමයි ඔබ නියම පුරුෂයෙක් බවට පත් වෙන්නේ. එහෙම නැතුව ඔබ මේ තත්ත්ව නිවැරදි කරගන්න නැතුව අවුරුදු ගානකට ගියාට පස්සේ ඔබේ පුතාට දුවට කියලා වැඩක් නැහැ අම්මට තාත්තට ගෞරව කරන්න කියලා. අන්‍ය ජාතීන් අන්‍ය ආගම්වල මිනිස්සු කරන අනුවන ක්‍රියා ක්‍රිස්තියානි සභාව ඇතුලේ වෙන්න දෙන්න එපා. එයාලා තමන්ගේ පවුල් ගැන ගාණක් නැතු ඉඳලා, තමන්ගේ නෝනලා ගැන ගාණක් නැතු ඉඳලා, එයාලා තමන්ගේ දරුවන් ගැන ගාණක් නැතුව තම තමන්ට ඍෂි මාර්ගවල ගමන් කරලා අන්තිමට මහලු වුණාට පස්සේ දරුවන්ට කියන ඔයාලා අම්මලා තාත්තලව රැකබලා ගන්න, අම්මට තාත්තට ආදරය කරන්න, එයාලා පවු එයාලව බලා ගන්න, අම්මට තාත්තට ඊට පස්සේ අම්මා තාත්ත ගැන හැඟීම් ඇති කරවල වැඩක් නැහැ. පවුලේ මුල හදන්න ඔබ. පුරුෂයා මේ උදෙසා මූලික වෙලා ඔබ ඔබේ පවුල ගොඩනගන්න දෙවියන් වහන්සේත් එක්ක එකතු වෙන්නේ නැත්නම් එසේනම් ඔබ අන්‍ය ජාතීන්ටත් වඩා පහත් තත්ත්වයකට වැටෙනවා. ඔබ අන්‍ය ජාතීන්ටත් නැති ප්‍රශ්න
ඔබේ ගෙදරට ඔබ ගෙන්න ගන්න කෙනෙක් බවට පත් වෙනවා. ඒක නිසා කරුණාකර මේ දේශනාව මේ අපි කතා කරන දේ අසා සිටින පුරුෂයන් සිටිනම් අපි ඔබට ආරාධනා කරනවා ඔබ උන්වහන්සේට අවනත වෙන්න. උන්වහන්සේ ඔබට කියන්නේ කුමක්ද කියන එක පිළිබඳව ඔබ හොඳින් සංවේදී වෙන්න. දෙවියන් වහන්සේ ඔබට දුන්න වගකීම කුමක්ද කියන එක ඔබ හොඳින් අවබෝධ කරගන්න. උන්වහන්සේට අවශ්‍ය ඔබව, ඔබේ පවුලේ පුරුෂයව දෙවියන් වහන්සේට අවශ්‍යයි. දෙවියන් වහන්සේ කැමති ඔහු ඇවිල්ලා මේ හැම දෙයකම මූලික වෙලා සභාවේ පුරුෂයන් මූලික වෙලා සභාවේ සේවය කරනවට දෙවියන් වහන්සේ ඉතාම කැමතියි. පුරුෂයන් ගිහිල්ලා පිටිපස්සේ හැංගිලා ඉන්නවට නෙමෙයි දෙවියන් වහන්සේ කැමති. ඔබ ඉස්සරහට එන්න. ඔබ ඉස්සරහට ඇවිල්ලා ඔබ සේවය කරන්න. ඔබේ සේවය තුළින් ඔබේ ජේසුස් වහන්සේ පිළිබඳ ඔබ ලබන අවබෝධය තුළින් ඔබේ බිරිඳටත් ඔබේ පවුලේ අනිත් අයටත් ඒ අවබෝධය, ඒ ආලෝකය ගලාගෙන යන්නට ඔබ සලස්වන්න. මෙලෙස ක්‍රියා කරමින් දෙවියන් වහන්සේගේ සභාව, දෙවියන් වහන්සේගේ හදවතේ කැමැත්ත කරන ස්ථානයක් බවට ඔබ පරිවර්තනය කරන්න අවශ්‍යයි. මේ සම්බන්ධයෙන් ඔබට තියෙන ඕනම ප්‍රශ්නයක් අප වෙත යොමු කිරීමේ හැකියාව තිබෙනවා. අපේ දුරකථන අංක මේ තිරේ දිස් වෙනවා. මේ වෙලාවේ අපි ඔබෙන් සමු ගන්නවා. ඔබ හැම කෙනෙක්ටම ජේසු පිහිටයි. Thank you.